Hi everyone, welcome back to my channel. ඉතින් අද ව්ලොග් එකෙන් අරගෙන ආවේ අපේ කැම්පස් එකේ යාළුවෝ එක්ක හරියටම අවුරුදු දෙකකට පස්සේ හැන්ග් අවුට් එකක් තිබ්බා. ඉතින් ඒක ගැන ව්ලොග් එක තමයි අද අරන් එන්නේ. ඉතින් අපි දැන් ගිහිල්ලා ඉන්නේ රෙස්ටොරන්ට් එකකට ආවා. ඉතින් එතනදී ඇත්තටම අපි මේ බොයිස්ලා එනකන් පරක්කු වුණා. මොකද බොයිස්ලා එනකොට හතත් පහු වෙලා තිබ්බ රෑ 7යි. ඉතින් අපි ඕඩර් කළා කෑම. හරි අමාරුයි. මොකද අපි බලාගෙන හිටියා පැයකට ආසන්න කාලයක්. ඉතින් මේ මම ඉන්නවා, මමත් මූණ පෙන්න ගන්න එපා වීඩියෝ එකේ. හරි, ඊළඟට අපේ බොයිස්ලා 4 දෙනාගෙන් 3 දෙනෙක් ආවා. දැන් අපි කට්ටිය නිකන් ජස්ට් චිලින් වගේ වයිබ් එකක් අපි මෙතන දෙනවා. බොයිස්ලා දැන් ඕඩර් කරන කෑම එක. ඉතින් ඇත්තටම හරි සතුටුයි මේ වගේ එකක් අපිට මේ ඒ කියන්නේ ඕගනයිස් කරගන්න වගේ දෙයක්. ඒ කියන්නේ කට්ටියම එකතු වෙලා අර ඉස්සර දේවල් කතා කරන එක, ඉස්සර අපි කරපු දේවල් ලෙක්චර්ස් වල ඔක්කොම ඒවා තමයි. ඉතින් මේ අපි බලමු මේ වෙලාවේදී මම මේ නිකන් කට්ටියත් එක්ක කතා කරනවා. ඉතින් මම තමයි ඇත්තටම මෙහෙම දේවල් වීඩියෝ ගන්න. ඉතින් මට ඒක හරි ආසයි. මම කැමති අපි ඉස්සරහට ඒවා බලනකොට අපිට මේක මතක තියෙයි කියන මූවමන්ට් එකට මම හරිම ආසයි. ඉතින් මෙතන අපේ කට්ටියම දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් කට්ටිය කතා කරනවා මොකද කරන්න කියලා හිතනවා. ඉතින් මෙතන ඇවිල්ලා තමුදිත මේ ඉන්නේ මගේ යාළුවෙක්. තමුදිතට මියුසික් නෑ එතන. මියුසික් තිබ්බේ නෑ රෙස්ටොරන්ට් එකේ අන්ෆෝචුනේට්ලි. ඉතින් එයා ඔහේ නටනවා. ඊට පස්සේ මේ ඉන්නේ දිනෙත් අහනවා මියුසික් කොහෙද කොහෙද කියලා. මේ ටික ඔයාලා අහන්න. ඉතින් මේ ඇවිල්ලා ජස්ට් අපි ඕඩර් කරනවා සහ අපේ හිතන දේවල් ඔහේ කියවන මොමන්ට් ටිකක් තියෙන. ඉතින් ඒ ටික මම ඔයාලට අහන්න දෙන්නම්. ඒ අපි කාලේ ෆයිනලි කැම්පස් ඉවරයි. අන්තිම සතුටේ නම් රිසර්ච් වලට. නෑ. ඒවා මේ මෙතන කියන්න එපා. ඒවා මම කැමති නෑ. අපේ සතුට සමරන්න ඔව්. අවසන් කිරීමේ සතුට. නැද්ද බ්‍රෝ? මේ දෙන්න වෙනම සීන් එකේ ඉන්නේ. ඔයාලට සතුටුයි නේද කැම්පස් ඉවරයි? දිනේ ඇක්ටිවිටි එක හොඳයි. හසිති. පටන් ගන්නවනේ. මං එකෙන්ම සතුටු වෙනවා. ප්‍රශාන්ති රාගේ තියෙන නෑ නෑ ප්‍රශාන්ති නෑ සෙට් සෙට්. එයා බේස් කරනවා ෆයිනෑන්ස් එක අවුට් කරා. එයා මේ රිසර්ච් ඔව් මාස්ටර් එකට යන්නේ. හලෝ මං ඔයාලා පොඩි වීඩියෝ එකක් කරනවා. හලෝ ඒකේ පොඩ සුදු පාට කෑලි වැක්ස් එක ඇති කරලා. එතකොට අර වැක්ස් අර මෙහෙම ගානට සෙට් කරලා ඒකේ කකුල කඩා ගන්න. ඔයා නිකන් කඩා ගන්න. ඔව්. ඔයා තමයි ඇඟිලි කඩා ගන්න. නෑ ඒක ඔයා බලන්න. තද ළමයාගේ ඔළුව. මං හරි ආසයි. ඒ කවුද එක්කනේ? අපි මොකද බං කනවා. මං වෙනම පොඩි මිෂන් එකක ඉන්නේ අයිස් කැටි ටික. මේ මොනවද ෂා? පයිනැපල්. නෑ මට බොරු බොරු කියන මං හිතුවේ දෙව්නි ඒවා ඇත්ත වගේ හගේ ඉවරයි. දාලා දැම්මා. හසිති. යම්මක්. හරි ගලවන්න. කොණ්ඩේ කියන්නේ ඉතින් සන්තෝෂයි අද හැම දෙනාම. අර ඒවා දාන්න පැත්තකට තියමු මොකද්ද මචං සන්තෝෂයි කිව්වා. ප්‍රොෆෙෂනල් නැති වෙනවා. නෑ නෑ. නැති හොඳයි. ෆන්. සෑහෙන කාලයකට ඉතින් ඩිග්‍රී එකත් ඉවරයි. ඉතින් සෑහෙන කාලයකට හම්බුනේ. Almost ගත්තා වගේ. Almost done. But I think friendship is not ending, so this is the last thing we are gaining. I'm making vlogs. You are making vlog? Yeah. Okay then. Fit fit. ලොකු බොස්. දිනෙත් කොණ්ඩේ. මචං say something. එයා ස්ටයිල් එක ගැන මොකද? මේක ෆුල් අවුල් මේ මං දාව නිකන් හොයනවා එකක් හරියන එක. මෙන්න මේක බොන්නවා. හැබැයි මාස තුනක් බොන්න. ඔව් ඔව්. හරිද? හැබැයි මාස තුනක් බොන්න ඕන. තුනක් බොන්න ඕන. පුළුවන් නම් ජාත්‍යන්තරේ එනවා. හැබැයි මෙහෙමයි ආ? ඔයා කොහොමද මෙච්චර දේවල් දැනගත්තේ? ඇයි මගේ තට්ට යනකම් කොණ්ඩේ ගියා නේද? තට්ටේ යනකම් කොණ්ඩේ ගියා. තට්ටේ වෙනකන්. එහෙමට දැන් බලන්න ලස්සනයි. ඔයගොල්ලොත් ගන්න. අසිසි මං කියපු වැඩේ කරනවා නේ. එකෙන්ම කරනවා නේ. බැලගෙන. ඔව් මට දාන්න. ශානි. මොකද කියන්නේ ඉතින්? මොකුත් නෑ දැන් කට්ටියගේ හොර දේවල් හොයාගන්න. කට්ටිය හොර පෙන්නනවා. මෙයාගේද හොර? මෙයාගේ හොරයක් බලන්න. හොඳ හොරක් නම් හරි. හොර මොකද්ද? පෙන්නන්න පෙන්නන්න. අත පය. එහෙම. ඉක්මනට හරි හරි යන්න පෙන්නන්න. එච්චර. මම කොණ්ඩේට ආසයි. කය වෙසු. මාත් වෙලා දාන්න. කොණ්ඩ රිදෙනවා, කොණ්ඩ රිදෙනවා. කොණ්ඩයක් දාන් ඇවිල්ලා දුක් විඳිනවා. මේ මලේසියාගේ යාළුවා හලෝ ඉන්නේ. එයා මලේසියාගේ කොණ්ඩේ ටික එක ඒවා කියනවා. මේ මෙයා එක්ක එයාද? කියනවා. ඔය එයා හලෝ. මට කියනවා ගලවලා දාන්නලු ඕක. එපා මං කැමති හලෝ ගලවන්න. මට ආසාවෙන් හිටියේ අම්මලා නැති අතර පටස් ගාලා ගොතා ගත්තා. ඒක ඇත්තටම ලස්සන. මං කැමති ඒක. ඒ හින්දා ඔක තියාගන්න. මෙයාගෙනුත් මොකක් හරි අහන්න දවසේ. ඔයාට මොනවද කියන්නේ? හොඳයි. ඕක ඉතින් හැමදාම ඕකනේ හැමදාම. හොඳයි. එච්චරයි. නරක වුණත් හොඳයි හොඳ වුණත් හොඳයි. ඔඩිට් ෆර්ම් එක හොඳයිද? පඩිය ඇරෙන්න ඉතුරු දෙයක් කියන්න. එපා. ඉන්නවා ඉතින්. එක්ස්පෝෂර් එක. ඈ? එක්ස්පෝෂර් එක එක්ස්පෝෂර් වැඩි වෙලා තියෙන්නේ. කුඩයක් අරගෙන වන්න බැල බම්බල දිහා අඳින්න. මෙන්න මෙයා. කුඩයක් කරන මං බැලුවා අම්මට සිය අඳුරන එක්කෙනෙක් ඈතින් එනවා. කුඩයක් වනවන එනවා ඉතින්. මම කුඩේ අරන් යනවා නේ මට මතකයි. ඉතින් අවුවයි නේ. ඔව් අනික මේ මෙයා ඉන්න හලෝ අපේ මෙයාලගේ හෙඩ් ඔෆිස් එක අපේ ඔෆිස් එක ඉස්සරහා තියෙන. ඊට පස්සේ මට හම්බුණා. ඒත් වහින්නත් නෑ. කුඩේ මේව කරගෙන එන්නේ. කුඩේ වනවන. කුඩේ වනවන මේ එන්නේ. අවුවට වැස්සට කුඩේ. එච්චරයි. ඒ කියන්නේ බං ඒ උඹලා මුන් යන්න හදන්නේ බං. දැන් වාගෙන් කියන්න හොස් වාගෙන හොස් කරන්න. ඔයා හොස් කරන්න. දැන් ඔයා කියන්න මොකද? කියන්න මම බ්ලොග් එකක් හදනවා. ආ කියන්න. කියන්න. ඒකට ඉතින් මේ ටිකක් වැඩිපුර මේ වීඩියෝස් නෑ නෑ ඔයාගේ ඔපිනියන් එක කියන්න අද දවස ගැන. අද දවස ගැන ඔයාට මොකක්ද විස්තරය? විස්තරය අපි කාලේ නේ අද ගියේ ඇති පොඩ්ඩක් දාපලා වීඩියෝ වෙනත් තාත්තේ. හරි වීඩියෝ වෙනවා. ආවොත් ඒක නෑ සෙකන්ඩ් එකේ ගියාට පස්සේ මං හිතන්නේ ළඟම එකා අන්තිමට ඇවිල්ලා දැන් පටන් ගන්න කියලා. දෙකක් නෙමෙයි තුනක් එතකොට. තුනක් ඕකේ. හේෂලා කියන තුනක් කියලා එහෙනම් මා තුනක් කියලා. ඒ දවස පටන් ගන්න හතෙන් පස්සේ. අර අපි ෆිල්ම් එකක් බලන්න ගියාද? නෑ නේ. නන් බලන්න ගියා. ද නන් ද නන් ගියා. ද නන් ගියා ගියා. ඒක බලන්න වීඩියෝස් ගන්න වීඩියෝස් ගන්න. මෙයා පැත්තක් බලා ඉන්නවා නන්. එයා නැත්නම් කකුලේ. මෙයා පැත්තක්. මෙයාත් එහෙමයි මෙයාත් එහෙමයි. මට එහා පැත්තේ මොකද ඔබ ආයි අපිට කියන්න වෙන්නේ නෑ. එකපාරක් කරන්න ගිහිල්ලා මතකනේ මතකනේ ඒ වීඩියෝ ඔන් කරලා නෑ. මං කියන කරේ වීඩියෝ ඔන් කරලා. මොකද්ද ඒකත් සමහර අපි අර ෆයිට් එක ගා. ඒ ෆයිට් එක මෙයා දෙන්නගේ. මේ දෙන්නගේ සතුමිගේ. ගොඩක් දේවල් කිව්වා වීඩියෝ එක සෑහෙන අනේ ආයේ මං දුවලා ගිහලා බලලා වීඩියෝ ඔන් කරලා තියෙනවා. ඔය කැමරා එක පිටිපස්සේ ඉන්නේ එයා. ඉතින් සතුටුයි. අපිට පොඩි වෙලාවට නම් හම්බෙච්ච එක. අපි මගේ ඊළඟ එකම මේක තමයි වෙඩින් එකට යන එක. ඔව් ඔව්. ආයි මොකක්ද බලන්න යන්නේ? කෙලින්ම zoom කරලා ගන්න. ආයි එකක් බලමු. මෙයා zoom කරලා ආයි එකක් බලමු. ආයි එකක් බලමු ෆිල්ම් එක. ෆිල්ම් එක බලන්න යන්නද? මං කැමති හොල් මොල් නැති එක. රක්ෂාන් ආවෙත් නැත්නම් හොල්මන් මෙයා ආවේ මෙයා මෙයා මෙයා. ආයි දෙක. ඇයි ස්පයිඩර්මෑන් නෑ මෙයාගේ නෑ මේ ස්පයිඩර්මෑන් ජුලයි එන්නේ. ෆුට්බෝල් ගහන්න ඇවිල්ලා ඉතින් ඔහොම තමයි අද අපේ ෆ්‍රෙන්ඩ්ස්ලාගේ ඩේට් එක ඉවර වෙන්නේ. ඉවර වෙන්නේ කියන්නේ මෙතනින් අපේ මගේ යාළුවෙක්ට යන්න වෙනවා ඉක්මනට. ඉතින් එයා යනවා. ඉතින් අපි දැන් යනවා අයිස්ක්‍රීම් එකක් කන්න. ඉතින් ඇත්තටම මට මේවා මෙහෙම වීඩියෝ එකක් හදන්න හිතුනේ අපි තව අවුරුදු 5ක් හරි අවුරුදු 2ක් හරි ඉස්සරහට ගිහිල්ලා මේවා ආයි බලනකොට අපිට හරිම සතුටු හිතෙනවා. ඉතින් ඉස්සරහටත් බලාපොරොත්තු වෙනවා තව තවත් අපිට පුළුවන් වෙන්න කියලා මේ අපේ ආගිය දේවල් කතා කරන්න, අපේ ජොබ්ස් අපි දැන් ආවිලා ජොබ්ස් වලට කට්ටිය බිසි වෙන කාලේ යන්නේ කැම්පස් ඉවරලා. ඉතින් ඒ මොහොතවල් අපිට හරියට මතක් කර කර අත්දැකීම් එක් මේ එක්ස්චේන්ජ් කරගන්න අවස්ථා ලැබෙන්න කියලා ඉතින් මං අපි හැමෝටම ප්‍රාර්ථනා කරනවා. ඉතින්. අපි තවත් ව්ලොග් එකකින් හමු වෙමු guys. Thank you for watching. Bye..